සුබ දවසක් නිස්ම මහත්මයා, අදත් අපි වීඩියෝ එකක් අරන් ආවා. ඔයාලට මේ අපේ ළඟ තියෙනවා විශාල කස්ටම් මේඩ් පැනල් ප්‍රමාණයක් FB15, N16, EX Salon, Super Salon, double din conversion වලට අදාළව. ඉතින් මේ ගොඩක් දෙනෙක් අපි ළඟ තියෙන මේ විශාල ප්‍රමාණයේ පැනල් ප්‍රමාණය ගැන අවබෝධයක් නැහැ. ඒ නිසා මේ අපි හිතුවා මේ වීඩියෝ එකක් ගෙනල්ලා ඔයාලට මේ පැනල් පිළිබඳ පොඩි හඳුන්වා දීමක් කරා නම් හොඳයි කියලා. මොකද මේ පාරිභෝගිකයාට කැමති ආකාරයෙන් කැමති ජාතියේ කැමති විදිහකට විශාල ප්‍රමාණයේ පැනල් ප්‍රමාණයක් තියෙනවා. මේ තියෙන්නේ මේ නිස්මාත්ලේ මේ විසින් අඳුන්වලා දීපු ලංකාවටම අපි මේක අඳුන්වලා දුන්නේ මේ විදිහට ඩබල් ඩින් කන්වර්ෂන් එක කරන්න පුළුවන් FB15 super salon වලට කියලා. ඒ ජාතියේ පැනල් එක මේක 7 inch player එකක් දාන්න පුළුවන් පැනල් එකක්, ඔරිජිනල් ලොක් ටිකත් එක්ක සම්පූර්ණ මැදත් ලොක් වෙච්ච, ඊට අමතරව මේක යටිමුත් ලොක් වෙන 7 inch panel එකක්. මේකට මේ පැනල් කන්වර්ෂන් එක ආවට පස්සේ මේකට ගොඩක් අය කතා කරා අපිට මේකට 7 inch එකක් නෙමෙයි 9 inch එකක් ගහන්න වුණොත් අපි ඒක කොහොමද ගහන්නේ කියලා. මං කලින් වීඩියෝ වලදීත් වගේ කතා කරා මේක 9 inch එකක් මේකට ගහනවා නම් 9 inch එකක් ගහනවා නම් මේක මේ කර්ව් එකක් තියෙන්නේ. නේ. මෙහෙම බලපුවම මේකේ කර්ව් එකක් තියෙන්නේ. මේ කර්ව් එකට මේ ෆ්ලැට් පොසිෂන් එකේ තියෙන මේ පැනල් එකක් මේකට මෙහෙම හේත්තු කරපුවාම මේ දෙපැත්තෙන් ඉඩ තියෙනවා මේක ඇතුලෙන් මේක පේන්න ගන්නවා. ඒ නිසා නිස්ම මහත්මයා අපි කල්පනා කරා කස්ටම් මේඩ් අලුත් පැනල් එකක් හඳුන්වලා දෙන්න. මේ තියෙන ඔයාලට අලුතෙන් මේ හඳුන්වලා දෙන පැනල් එක. මේ පැනල් එක ගත්තාම හොඳට බලන්න මේක තමා මේ පැනල් එක හේත්තු කරපුවාම දෙපැත්තෙන් එන ඉඩ. මේ තියෙන්නේ මේ ඉඩ. මේකෙත් මේ වගේ මේ ඉඩ. මෙන්න මේ ඉඩ ආවරණය වෙන්න අපි අලුත් විදිහේ නිර්මාණයක් ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන අලුත් විදිහේ නිර්මාණයක්. එතකොට මේ පැනල් එක මේකේ කෙලින්ම අපිට මෙයාට සම්බන්ධ කරපුවාම මෙන්න මේ ආකාරයෙන් තමයි ඔයාලට පේන්නේ. මෙන්න මේ ආකාරයෙන් ඔයාලට පේනවා. දැන් මේක පැත්ත බලපුවාම බලන්න මේකේ හිඩැස් මුකුත් නෑ. බොහෝම ලස්සනට තියෙනවා වාහනයට සම්බන්ධ කරපුවාම. නැත්තම් ඔයාලට මේ ජාති සාමාන්‍ය පැනල් එකට 9 inch panel එකක් මේ විදිහේ එකක් ගැහැවොතින් ඔයාලට මෙන්න මේ පැත්තේ පේන ඉඩ මේ ජාති පැනල් එකෙන් පේන්න ගන්නවා. හරි. ඒ නිසා දැන් අපි නිස්ම මන්ත්ලි කල්පනා කරා ඒ කාරණාව නොවෙන්න ඔයාලට අලුත් විදිහේ පැනල් එකක් ඉදිරිපත් කරන්න ඕනේ කියලා. මේ කස්ටම් මේඩ් පැනල් එකක්. මේ පැනල් එක ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්. ඉතාමත් අඩු මුදලකට අවශ්‍යතාවයක් තියෙන කෙනෙක් අපිට කතා කරන්න පුළුවන්. ඊට අමතරව මේක අපි ළඟ තියෙනවා මේ සුපර් සැලොන් 7 inch panel එක. ඒ කියන්නේ මේක මේ අපි හඳුන්වලා දීපු ක්‍රමයට අමතරව ටච් AC unit එකක් පාවිච්චි කරලා දාන්න පුළුවන් පැනල් එකක් අපි ළඟ තියෙනවා. ඔරිජිනල් ලොක් තුනක් එක්ක. ඉහළින් ඔරිජිනල් ලොක් 4යි පහළින් ඔරිජිනල් ලොක් තුනක් එක්ක ලොක් 7ක් ආපු පැනල් එක. මේ පැනල් එකටත් 7 inch player එකක් විතරයි ගහන්න පුළුවන්. මේකට 9 inch panel එකක් ගහපු ගමන්ම වෙන්නේ මං අර කිව්වා වගේ මේ පැත්තෙන් මේක පේන්න ගන්නවා. ඒක නොවෙනස් වෙන්න අපි යෝජනා කරලා තියෙනවා අලුත් පැනල් එකක්. මේ පැනල් එකට මේ තියෙන 9 inch player එක මෙහෙමම දාන්න විතරයි තියෙන්නේ. එතකොට ඔයාලට හරි අපූරුවට මේක දර්ශනය වෙනවා මේ විදිහට. ලස්සන පැනල් එකක් අපි නිර්මාණය කරලා තියෙනවා. මේ පැනල් එකෙත් ඇතුළ පේන්නේ නැහැ. මේ පැනල් එකත් ඇතුළ පේන්නේ නැහැ. ඒ සුපර් සැලොන් 9 inch panel එක, මේක සුපර් සැලොන් 7 inch panel එක, මේකත් සුපර් සැලොන් 7 inch panel එක. මෙතන තියෙනවා සුපර් සැලොන් 9 inch panel එකක්. නැවතත් මේක අපිට සම්බන්ධ කරන්න පුළුවන් මේ AC unit එකට. ඊට පස්සේ අපි ළඟ තව තියෙනවා N16 වලට ලංකාවේ පළවෙනි වතාවට ලංකාවට හඳුන්වලා දුන්නා අපි ඩබල් ඩින් පැනල් එකක්. N16 වලට පැනල් එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඊට අමතරව මේ පැනල් එකේ යන සිස්ටම් එකට අකමැති කෙනෙකුට අපි ළඟ තව අලුත් පැනල් එකක් තියෙනවා. මම මේක පසුව පෙන්නන්නම්. මේක කස්ටම් මේඩ් පැනල් එකක්. මේකත් විශේෂයෙන් හදපු එකක්. මේකේ මේ විදිහට ප්ලේයර් එකක් දාලා ෆිට් ඔන් එක එක අපි පෙන්නන්නම්. තව මේ වීඩියෝ එකේ අවසානයට අපි ඒක පෙන්නන්නම්. ඊට අමතරව ඊළඟට අපේ ළඟ තියෙනවා EX Salon panel එක. මේක EX Salon 9 inch panel එක. මේක EX Salon 7 inch panel එක. මේකත් EX Salon 7 inch panel එක. මේ දෙකේ විශේෂත්වයක් තියෙනවා. මෙතන මේ රවුම පිහිටලා තියෙනවා. මේකේ රවුම් පිහිටන්නේ නැතුව එකක් අපි කරලා තියෙනවා. මේකේ අත දාගන්න හරි පහසුයි. පහසුවෙන් AC කරකව ගන්න මේ දේවල් ටික කරගන්න පුළුවන්. මෙතන මේ රවුම් ටික එනවා. ඉතින් කැමති කෙනෙකුට කැමති විදිහකට මේ පැනල් අපෙන් මිලදී ගන්න පුළුවන්. කැමති විදිහකට මේ පැනල් අපෙන් මිලදී ගන්න පුළුවන්. කැමති ආකාරයකින් ඔබේ වාහනේ ලස්සන කරගන්න මේ පැනල් ටික අපෙන් පාවිච්චි කරගන්න පුළුවන් ඔයාලට. ඊට අමතරව අපි ළඟ තව තියෙනවා මේ හොඳ නයිට් විෂන් හොඳ කැමරා, මේ HD camera, මේ හොඳ ක්වොලිටි එකකින් යුතු කැමරා තියෙනවා. ප්ලේයර් වර්ග තියෙනවා, 7 inch player තියෙනවා, 9 inch player තියෙනවා, කැමරා තියෙනවා. මේ සියලුම දේවල් ඔයාලට අපෙන් ලබා ගන්න පුළුවන් ඉතාමත් පහසු මිලකට සහ මේ අඩු මුදලකට ලබා ගන්න පුළුවන්. ඔව්, මේ අපි කතා කරපු අපේ 9 inch අලුත්ම කස්ටම් මේඩ් පැනල් එක. මං අර මුලින් කතා කරා වගේ 7 inch panel එක තියෙනවා. අපි ඒකට <clears throat> සාපේක්ෂව තව පැනල් එකක් ඉදිරිපත් කරා 9 inch panel එක. ඒකෙමුත් තව ඔබ්බට ගිහිල්ලා කස්ටම් මේඩ් අලුත්ම පැනල් එකක් හැදුවා. අපි මේක පෙන්වන්න කලින් මං කතා කරන්නම්. මේ දැන් ගොඩක් අය මේක මේ පැනල් එකට සම්බන්ධ කරපුවාම මේක මේ කඩලා යන්නේ නැද්ද, මේක ශක්තිය ඇද්ද කියලා ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා. මේ කියන්න ඕන මේ අපේ පැනල් එක මේක අධික මේ බරකින් යුක්තයි. මේවා නිකන් අර පපඩම් වගේ වෙළඳ පොළේ තියෙන පපඩම් වගේ පැනල් එකක් නෙමෙයි. මේක අධික බරකින් යුක්තයි. සාමාන්‍ය වෙළඳ පොළේ තියෙන පවතින පැනල් එකට වඩා 3 ගුණයකටත් වඩා වැඩි ප්‍රමාණයක් ෆයිබර් පාවිච්චි කරලා මේ පැනල් එක අපි නිර්මාණය කරලා තියෙනවා. මේක හොඳට බලා ගන්න පුළුවන් ඔයාලට මේකේ මේ පැතිකඩක් ගත්තාම මේක හරි පළලට අපි යෝජනා කරලා තියෙනවා. මේ පළල යෝජනා කරන්න හේතුවත් අපි මේ AC unit එක කන්ට්‍රෝල් එකේ තියාගන්න ඕන නිසා. මොකද කේබල් දිග මදි ප්‍රශ්න එනවා. ඒ නිසා අපි හැම කේබල් එකක්ම අපි වැඩ කරන්න ගන්නවා මේ පැනල් එක දාපුවාම. මොකද මේ පැනල් එක දැම්මට පස්සේ කේබල් දිග මදි කියලා අපි වැඩ කරන්නේ නැහැ කියලා ඒවා අතාරින්නේ නෑ. අපි සියලුම කොට් එකේ ඉඳන් සෑම මේ කේබල් එකම වැඩ කරන්න අපි යෝජනා කරලා තියෙන මේ අපි හදන පැනල්. ඒ වගේම මේ පැනලුත් මේවත් මේ අපේ බර ප්‍රමාණයෙන් වැඩි මේ පැනල්. ඒ හින්දා මේ වගේ ශක්තිවන්ත භාවය වැඩි නිසා කිසිම හේතුවක් බය වෙන්න දෙයක් නෑ. අපි මේක යෝජනා කරලා තියෙන මේ පැනල් එකටම ගහන්න කියලා. අපි මේ පැනල් එකට ලයිෆ් ටයිම් වොරන්ටි එකක් දෙනවා. ඔයාලා අතින් කැඩුනත් අපි ෆ්‍රී රිපෙයාර් එකක් දාලා දෙනවා අපේ පැනල් වලට. ඒ නිසා කිසිම බයක් වෙන්න ඕනේ නෑ. මේ ක්‍රමවේදයන් වලට ඔයාලට යන්න. මේකට ලයිෆ් ටයිම් වොරන්ටි එකක් දෙනවා අපි. ලයිෆ් ටයිම් වොරන්ටි එකක් පැනල් එකට දෙනවා. ඔයාලා අතින් මේක කැඩීමක් බිඳීමක් වුණත් අපි මේක රිපෙයාර් එකක් ඔයාලට දාලා දෙනවා. ඒ නිසා ඒ ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. මේක තමා අපේ අලුත් පැනල් එක, අලුත් නිර්මාණය. බොහෝම අපූරුවට අපි මේක කස්ටම් මේඩ් පැනල් එකක් විදිහට නිර්මාණය කරලා තියෙනවා. මං හිතන්නේ මේක මේ ඉදිරියේදී තාම වෙළඳපොළට එන්න නියමිතයි. මේක හොඳට බලන්න මේක ඇතුලෙන් පේන්නේ නැහැ. නේ. මෙයා මේ පැනල් එකට අපි මේ ප්ලේයර් එක ඇතුළට බස්සලා තමා අපි මේක නිර්මාණය කරලා තියෙන්නේ. අවශ්‍ය ඕනෑම තරම් තොග ප්‍රමාණයන් මේක අපිට ගන්න පුළුවන්. අපි යෝජනා කරනවා දැන් මේක හැම තැනම වගේ මේක කරනවා. ඒ කරන මේ පෞද්ගලිකව කරන ඒ කා ඔඩියෝ ආයතන වලට අපෙන් මේ පැනල් එක ලබා ගන්න කියලා අපි යෝජනා කරනවා. මිනිස්සුන්ට හොඳ දෙයක් දෙන්න උත්සාහ කරනවා නිස්මෝ මාතලේ හැම වෙලාවෙම. ඉතින් ඔබේ කාර් එකට මේ වගේ පැනල් එකක් පාවිච්චි කරලා 9 inch panel එකක් ගහපුවම මේ පිටිපස්සෙන් එන අවලස්සන නැති කරගන්න ඔරිජිනල් ජපන් ක්වොලිටියටම නිර්මාණය කරපු අපේ පැනල් එක මේක. කිසිම ප්‍රශ්නයක් නැහැ. හොඳට ලං කරලා මේක බලන්න පුළුවන් ඔයාලට. මං තව ටිකක් පෙන්නන්නම් මේක. බොහොම අපූරුවට අපි මේක නිර්මාණය කරලා තියෙනවා. මේක මෙන්න මේ ආකාරයෙන් තමයි ඔයාලට දකින්න පුළුවන්. ඉතින් අපි මේකට හොඳ පේන්ට් එකක් පාවිච්චි කරලා තියෙනවා. 2K paint එකක් කරලා තියෙනවා. මේ හැම පැනල් එකටම අපි 2K paint එකක් කරනවා. හොඳ පේන්ට් එකක් කරනවා. පැනල් එක හොඳ ලස්සනට පැහැදිලිව නිවැරදි ආකාරයෙන් හොඳ ලොක් ප්‍රමාණයක් ඇතුව අපේ පැනල් ටික ඔයාලට මේ ලබා ගන්න පුළුවන්. ඒ නිසා මේ අලුත් ඉල්ලීමක් කරනවා. මේක අපේ අලුත්ම නිර්මාණය. මේක සහ මේක කස්ටම් මේඩ් අලුත් පැනල් එක. මේ පැනල් දෙක අපේ අලුත්ම නිර්මාණ දෙක. මේ ටික පාවිච්චි කරලා මේ වගේ වෙනස අත්විඳින්න කියලා අපි ඔයාලට යෝජනාවක් කරනවා. හරි, බොහොම ස්තුතියි.